කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය 2025. සැප්තැම්බර් 27 වැනිදා සිට ඔක්තෝබර් 6 වැනිදා දක්වා BMICH පරිශ්‍රයේදී පැවැත්වේ. දරුවන්ගේ අධ්‍යාපනයේ පෙර ගමන්කරුවන් වන එමාෂි ප්‍රකාශන වෙළඳ කුටි පිහිටා තිබෙන ජේ ශාලාවේ කුටි අංක 150, 151, 152, 165, 166 සහ 167 යන වෙළඳ කුටි වෙත පිවිස පෙර පාසල් සිට උසස් පෙළ දක්වා සිංහල, දෙමළ, ඉංග්‍රීසි මාධ්‍යෙන් සියලු විෂයන් ආවරණය වන පරිදි සැකසූ අධ්‍යාපනික පොත් සඟරා ශිෂ්‍යත්ව විභාගය වෙනුවෙන්ම සැකසූ විශේෂ ශිෂ්‍යත්ව අනුමාන ප්‍රශ්න පත්‍ර කට්ටල ඔබට මිලදී ගැනීමට අතපසු වූ චූටි බබා පසුගිය කලාප සහ අපගේ වයිස් සන්නාමය යටතේ හඳුන්වා දුන් අභ්‍යාස පොත්, පෑන්, පැන්සල්, ඉමාෂි අභ්‍යාස පොත් ඇතුළු ඔබේ දරුවාට අවශ්‍ය සියලුම පාසල් උපකරණ සුවිශේෂී වට්ටම් සහිතව ලබාගත හැක. ඒ වගේම සාහිත්‍ය පොතපතට ආදරය කරන ඔබ වෙනුවෙන්ම නවකතා, කෙටි කතා, පරිවර්තන ළමා කතන්දර ඇතුළු සියලු පොත්පත්ද ඔබට ඉමාෂි වෙළඳ කුටියෙන් සුවිශේෂ වට්ටම් සහිතව ලබාගත හැක. එහෙනම් ඉමාෂි ප්‍රකාශන වෙළඳ කුටි පිහිටා තිබෙන ජේ ශාලාවේ කුටි අංක 150, 151, 152, 165, 166 සහ 167 යන වෙළඳ කුටි වෙත පිවිසෙන්න අමතක කරන්න එපා..